Hi boys and girls, ඉතින් මොකද වෙන්නේ? ආහා ඔන්න ඉතින් අදත් ඉතින් සුපිරි සුපිරි අප්කමින් වීඩියෝ එකක් අරගෙන ඉතින් තු අපි යන් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ බොයිස්, මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඕගොල්ලන්ට ඉස්සරහට එන ඉවෙන්ට් කාටත් කලින් ඉක්මනින්ම ඩේට් ළඟදිම ඉවෙන්ට් එකක් එනවා නම් ඒකේ ඩේට් එක්කම සඳහන් කරනවා. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඔන් කරන්න, ඔන් කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා කිව්වා බොයිස්. ඉතින් පැටලෙනව දන්නේ නැද්ද? ලයික් කරන්න බොයිස්. ඉතින් කමෙන්ට් කරන්න. ඉතින් කට්ටිය හතර වටේටම ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. ඉතින් ඔයගොල්ලන්ට විශ්වාසවන්ත ලෙස ඇකවුන්ට් එකක් ගන්න සහ විකුණ ගන්න පුළුවන් මගේ මං හරහා. ඉතින් ඇකවුන්ට් ගන්න කට්ටිය මං මගේ WhatsApp group එක දාලා තියන්න. ඒකේ ලින්ක් එක දාලා තියන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් ඒකෙන් සෙට් වෙන්න කියලා මතක් කරනවා. ඉතින් වැඩි කතා නැතුව අපි යන් අද අපේ වීඩියෝ එකට. ඉතින් අපිට ඊළඟට මෙන්න මේ වගේ සුපිරි සුපිරි බණ්ඩල් එක ඩිසයින් වෙනවා කියලා තියෙනවා. ඉතින් මේ බණ්ඩල් එක සුපිරියක්. ඒ කියන්නේ අපිට පළවෙනි පාර තමයි මේක රිටර්න් කරන්න. ඉතින් මේකත් එක්කම ෆීමේල් බණ්ඩල් එකකුත් එනවා. මේකේ මේ ඉමෝට් එකත් එනවා. ඉතින් මේක නම් ඩයමන්ඩ් එච්චර ගාණක් යන්නේ නෑ. ඩයමන්ඩ් 1500ක් වගේ තමයි. ඉතින් අපි යන් අපේ ඊළඟ ඉවෙන්ට් එක පැත්තට. ඉතින් අපිට ඊළඟට තියෙන අපිට අලුතෙන් එන මේ ඒවෝ බණ්ඩල් එක සම්බන්ධව. ඉතින් මේක කලර් දෙකකින් එනවා කියලා තියෙනවා. ඉතින් අපි බලමු බොයිස්. ඊට අපිට ඒවෝ බණ්ඩල් දෙකක් රිටර්න් වෙනවා කියලා තියෙනවා. මේ අපේ මේ ඒවෝ බණ්ඩල් එකයි අපේ අනිත් ඒවෝ බණ්ඩල් එකයි. ඉතින් මං නම් මතක නෑ බොයිස්. හරියට ඉතින් මේ ඒවෝ බණ්ඩල් දෙක රිටර්න් වෙනවා කියලා තියෙනවා. ඉතින් රිටර්න් වෙයිද දන්නේ නෑ. නිවුස් එකක් විතර. ඉතින් මේ රිටර්න් වුණොත් රිටර්න් වෙන්නේ. ඉතින් රිටර්න් වුණොත් රිටර්න් වෙන්නේ ටෝකන් වීල් ඉවෙන්ට් එක. ඉතින් ගන්න කට්ටිය ගන්න කියලා මතක් කරනවා. ඩයමන්ඩ් රෙඩි තියාගන්න දැන් ඉතින් මේක එනවා කියලා ලොකු කන්ෆර්ම් එකක් ආව මං මේ ගැනත් වීඩියෝ එකක් දාන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යන් අපි ඊළඟ ඉවෙන්ට් එක පැත්තට. ඉතින් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපිට ඊළඟට රිටර්න් වෙන තියෙන සොම්බි සමුරායි බණ්ඩල් එක. ඉතින් මේ අලුතෙන් ඩිසයින් කරන කළු සොම්බි සමුරායි බණ්ඩල් එකක් තියෙනවා. ඒ වගේම අපේ පරණ පරණ සොම්බි සමුරායි බණ්ඩල් එකක් තියෙනවා. ඉතින් සොම්බි සමුරායිට ආස කට්ටිය මේක ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඒකේ ෂර්ට් එක මේවා ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් ගන්න අය ගන්න. අපිට එන්නේ මේක ටෝකන් වීල් ඉවෙන්ට් එකට තමයි අපිට එක්ස්චේන්ජ් කරලා ගන්න පුළුවන්. ඉතින් යන් අපේ ඊළඟ ඉවෙන්ට් එක පැත්තට. ඉතින් බොයිස් අපිට මෙන්න මේ සුපිරි සුපිරි බණ්ඩල් එකක් ඊළඟට එනවා කියලා තියෙනවා. ඉතින් මේ බණ්ඩල් එක කලින් රිටර්න් වෙච්ච බණ්ඩල් එකක්. ඉතින් මේක සුපිරියක් ගන්න අයට ගන්න කියන. ඉතින් මේක ගන්න නම් ඩයමන්ඩ් ගොඩක් යයි. මොකද මේ ලුට් චේන්ජර් බණ්ඩල් හින්දා. ඉතින් අපේ ප්‍රෝ අයියලා සෙට් එක ගන්න කියලා මතක් කරනවා. ඉතින් ගන්න පුළුවන් අය ගන්න. ඉතින් අපි වැඩි කතා නැතුව යන් අපේ ඊළඟ ඉවෙන්ට් එක පැත්තට. අපේ කලින් මේ අපේ සර්වර් එක රිටර්න් කරපු මෙන්න මේ W ගන් ස්කින් එකත් එනවා කියලා තියෙනවා. ඉතින් මේක සුපිරියක් BR rank CS rank custom එහෙම ගහන කොල්ලොන්ට එහෙම සුපිරියක් ඒ කස්ටම් ගහන කොල්ලොන්ට නෙමෙයි. ඉතින් අර දෙක ගහන කොල්ලොන්ට සුපිරියක්. මොකද මේක රීලෝඩ් ස්පීඩ් එකක් වැඩි කරපු සුපිරිම ගන් ස්කින් එකක් අපිට. ඒ වගේම අර අනිත් ගන් ටික වික්ටර් ගන් මෙන්න මේ ගන් එකත් එනවා පාට දෙකේ සුපිරි සුපිරි ගන් ස්කින් එකක්. ඉතින් මේක කලින් රිටර්න් වෙලා තියෙනවා. ඉතින් BR ගහන කොල්ලොන්ටයි CS ගහන කොල්ලොන්ටයි මේක සුපිරියි. ඉතින් මේ ගන් එකත් සුපිරියි. මේකත් කලින් රිටර්න් කරපුවා. ඉතින් මේකත් ගන්න කියලා මතක් කරන්න පුළුවන් අයට. ඉතින් වැඩි කතා නැතුව අපි යන් අපේ ඊළඟ ඉවෙන්ට් එක පැත්තට. ඉතින් අපිට මේ වගේ ආයි සුපිරි සුපිරි දෙකේ ෂොට් ගන් ස්කින් එකක් රිටර්න් වෙනවා. ඉතින් මේ දැන් රිටර්න් වෙලා තියෙන ගන් එක ගන්න බැරි අය මේ ගන් ස්කින් එක ගන්න ඩයමන්ඩ් රෙඩි කරලා තියාගෙන ඉතින් එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. මෙන්න මේ ගන් ස්කින් හතරම අපේ සර්වර් එකට එනවා කියලා තියෙනවා. ඉතින් අපිට ආයේ ෂොටියකුත් එනවා. ඉතින් මේක ගන්න කියලා මතක් කරනවා. ඉතින් පුළුවන් අයට තමයි. ඉතින් අපි ප්‍රෝ අයියලා සෙට් එකේ ඉන්නවනේ දන්නවනේ. ඉතින් ලොකුවට උඩ දාගෙන ඩයමන්ඩ් ටොප් අප් කරන කොල්ලෝ. ඉතින් මම ඔයාලන්ට බයිනව නෙමෙයි බොයිස්. ඔය මේ කොල්ලොන්ට කියනවා මේක ගන්න කියලා. බොයිස් අපේ සර්වර් එකට මැජික් කියුබ් එක ෆ්‍රී හම්බ වෙනවා කියලා තියෙනවා. ඉතින් මේක හම්බෙන්නේ ඔක්තෝබර් 20. ඉතින් මේක ඔය ටොප් අප් කරන්නේ නැති කොල්ලොන්ට එහෙම වාසියක්. ඉතින් මේක එන්නේ ප්‍රයිම් 7න් අඩු කොල්ලොන්ට. ඉතින් මේකත් ගන්න කියලා මතක් කරනවා. ඉතින් අපි යන් අපේ ඊළඟ වීඩියෝ එක පැත්තට. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට එන්න තියෙන ඉවෙන්ට් සෙට් එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කඩක් කලින් ඉවෙන්ට් බලා ගන්න ඕන නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් ඔයගොල්ලන්ට ඉවෙන්ට් දානවා මං හැමදාම. ඉතින් ඒවා බලන්න. ඉතින් මේ දවස් ටිකේ සති ගානකින් සතියකින් විතර දාගන්න බැරි වුණා වීඩියෝ. ඉතින් ඒකට සමාව ඉල්ලනවා. මේ බලන්න ඉතින් අපි යන්.